මේ වීඩියෝ එකේදී මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ මේ වගේ කම්පොනන්ට් එකක්. ඒ කියන්නේ මේ වගේ glass UI එකක් හදාගන්න අපි කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේ වගේ දේවල් මැනුවල් කරන්න ගියොත් අපිට ලොකු වෙලාවක් යනවා හරියටම ෆයින් ටියුන් කරලා ඇඩ්ජස්ට් කරගන්න. ඉතින් ඩෙවලොප්මන්ට් වලදී අපිට පුළුවන් තරම් වෙලාව ඉතුරු කරගන්න එක ගොඩක් වටිනවා. ඉතින් මට මේ glass UI ජෙනරේට් කරන්න හම්බුණු වෙබ්සයිට් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් අපි බලමු මේකෙන් කොහොමද මේක හරියටම කරගන්නේ කියලා. ඉතින් මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම් මේකේ තියෙන පැරාමීටර්ස් කීපයක් තියෙනවා. ඉතින් මෙන්න මේ පැරාමීටර්ස් ටික වෙනස් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙන වගේ ලස්සන කම්පොනන්ට් එකක් හදාගන්න. ඉතින් මේ කම්පොනන්ට් එක මෙතන තියෙන ප්‍රීවිව් එකක්. මේකේ වැදගත් වෙන්නේ අපිට මෙන්න මේ වටේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක glass type එකේ තියෙනවා. right. ඒගොල්ලෝ මෙතන අපිට බලා ගන්න දීලා තියෙනවා components කීපයක්. මේ වගේ profile cards, pricing card, ඒ වගේම product cards කියලා. ඉතින් මේ හැම එකකම බලන්න බෑග්ග්‍රවුන්ඩ් එක පොඩි මේ කොටුවේ glass type එකක් තියෙනවා. ඉතින් ඒක වෙනස් වෙන්නේ මෙන්න මෙතන තියෙන parameters වලින්. ඉතින් කාඩ් එකේ කලර් එක වාට වෙනස් කරන්න ඕන නම් මම මේක ප්‍රොෆයිල් කාඩ් එකට දාලා පෙන්නන්නම්. ඔයාලට පුළුවන් මෙතනින් කලර් එක චේන්ජ් කරගන්න කැමති විදිහට. ඉතින් හරිම ලේසි. ඔයාලට තියෙන මෙන්න මෙතන ගිහිල්ලා මේ කලර් එක චේන්ජ් කරගන්න විතරයි. right. ඒකේ විදිහට තිබ්බට පස්සේ ඔයාලට පුළුවන් blur value එක වෙනස් කරගන්න. එතකොට ඔයාලට බලන්න background එකේ වගේ image එකක් තියෙනවා නම් ඒක ලස්සනට blur වෙලා පේන්න ගන්නවා මෙන්න මේ විදිහට. right. ඊට පස්සේ opacity එක අපේ component එකේ opacity එක වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. right. ඒක වාට කැමති ගානකට තියන්න. ඒ වගේම saturation එකත් අපිට පුළුවන් වෙනස් කරන්න, black කරන්න පුළුවන්. එහෙම නැත්නම් color එකෙන් තියන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔය ටික වෙනස් කරගන්නේ. ඉතින් ඔයාලට පේනවා ඒත් එක්කම ඔයාගේ දකුණු අත පැත්තේ තියෙනවා මෙන්න මේ වගේ CSS කෝඩ් එකක්. ඉතින් මේ changes වලට අදාළව මේක වෙනස් වෙනවා. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් තව මෙතන තියෙනවා background types වර්ග කීපයක්. solid color එකක් දාන්න පුළුවන්. ඒ වගේම mesh gradient එකක් දාන්න පුළුවන්. mesh gradient එකේ අපිට පුළුවන් colors දෙකක් පාවිච්චි කරන්න. මෙන්න මේ විදිහට තමන් කැමති color එකක් දාලා mesh gradient එක හදන්න පුළුවන්. mesh gradient එක දාලා වෙනස් කරනකොට ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන body කියන එක යටතේ background image කියන එකේ අපිට මෙන්න මෙතනින් තමයි gradient එකේ colors ටික වෙනස් වෙන්නේ. right. හොඳට ඒක මතක තියාගන්න. මොකද ඔයා මේ code එක copy කරලා ගන්නකොට මේකත් වැදගත් වෙනවා. ඒ වගේම තව type එකක් තියෙනවා image කියලා. අපිට පුළුවන් මේකට image එකක් set කරන්න. මම මෙතනින් unflash එකෙන් image එකක් ගන්නවා. copy URL දීලා ඒ වගේම මම මේක all select කරලා paste කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා real time මේක වෙනස් වෙලා පෙන්නනවා. එතකොට මම දුන්න URL එක තමයි මෙතෙන්ට අවිල්ලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ local project එකේ ඔයා use කරන class එකට මෙන්න මේ තියෙන CSS ටික copy කරලා ඔයාගේ අදාළ CSS file එකේ දාන එක විතරයි. ඉතින් එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඒ div tag එක style කරගන්න මේ වගේ glass UI එකක් විදිහට.